පක්ෂවලින් අදහස් විමසීම ගත්තා මේ මැතිවරණයේ වියදම් කිරීම සම්බන්ධයෙන් සියලුම පක්ෂ පහේ සම්බන්ධ වෙලා හිටියා ඒ සම්බන්ධයෙන් ගිය වතාවේ වගේ එලිපිට අදහස් විමසීමක් නෙමෙයි වෙන්වෙන්ම රහසිගතව ඒක ලියලා දෙන්න කියලා සෑම පක්ෂයකටම කිව්වා ඉතින් හැම පක්ෂයක්ම ලියලා දුන්නා වියදම් ප්‍රමාණය එක් එක් අපේක්ෂකයන්ගේ පැහැදිලිව ගැනවිත් දෙන්න කිව්වා නීතිය කරු කරමින් වැඩ කටයුතු කිරීමට අපි එකඟ වෙනවා විශේෂයෙන් 2023 අංක 3 දරන මැතිවරණ වියදම් නියාමන කිරීමේ පනත යටතේ පිළිපැදිය යුතු පටිපාටිය සම්බන්ධයෙන් පැහැදිලි කරා පැහැදිලියෝම අනිතන හරි ඒක සුභ ආරංචියක් අපිට මොකද මැතිවරණේ අවසන් වෙලා දවස් 21ක් ඇතුළත සෑම අපේක්ෂකයෙකුම ජාතික ලෑස්තිවේ සිටින අපේක්ෂකයෙකු පවා මැතිවරණ වියදම් පිළිබඳව වාර්තාවක් ලබා දීම අනිවාර්යයි අත්‍යවශ්‍යයි වියදම සාවද්‍ය ප්‍රකාශය ලබා දුනොත් ලක්ෂයක දඩයක් සහ අවුරුදු 3කට ප්‍රජායිතිව නැති කරන මැතිවරණ කොමිසම කිසියම් ගණනය කිරීමක් කරනවා කියලා අපිට දැනුම් දුන්නා භූමි ප්‍රමාණය සහ ඡන්දදායකින් සංඛ්‍යාව අනුව ඒ දිස්ත්‍රික්කවල ඒ අනුව මැතිවරණ කොමිසම තීරණය කරાવી එක් අපේක්ෂකයෙකුට වියදම් කළ හැකි ප්‍රමාණය ඒ සීමාවන් තුල තමයි අපිට වියදම් කරන්න පුළුවන් වෙන්නේ මැතිවරණයට